වැලිගම ප්‍රාදේශීය සභාවේ සභාපතිතුමාගේ ඝාතනය සම්බන්ධව ඒක හිමීට ඔබතුමා කිව්වා ලසන්ත වික්‍රමසේකර කියන නම නොහොත් ලසා කියලා කිව්වා. එතුමාගේ ඝාතනය ඔබතුමා කෙලින්ම කිව්වා ඒක ඒ ක්‍රයිටීරියා එක පාතාල ක්‍රයිටීරියා එකට දාලා තමයි ඔබතුමා කතා කරේ. ඔබතුමාට මම කියන්න ඕන එහෙමනම් යට ගිය දවස කියනවා නම් ඔබතුමා ගැනත් කියන්න පුළුවන්. ඔබතුමා 1988 පොලිස් දෙපාර්තමේන්තුවට බැඳුනේ. බැඳෙනකොට ඔබතුමා පුහුණු නිලධාරියෙක් හැටියට SI කෙනෙක් හැටියට මෙතුමා පොලිසියට බැඳිච්ච වෙලාවේ මෙතුමා පුහුණුව ලැබමින් ඉන්න කාලේ SI කෙනෙක් හැටියට පුහුණුව ලැබමින් ඉන්න කාලේ තමයි බුද්ධි වාර්තා සහ CID වාර්තා වලින් ඔබතුමා පොලිසියෙන් නෙරපුවා. ඔබතුමා පොලිසියෙන් අයින් කරේ ඔබතුමා ඒ කාලේ පොලිසියෙන් අයින් කරේ පොඩක් ඉන්න. ඒ කාලේ පොලිස් දෙපාර්තමේන්තුවෙන් නෙරපුවේ. හරිද? ඒක හැටියට කටයුතු කළා තමයි ඔබතුමා ඒ කාලේ පොලිසියෙන් නෙරපුවේ. ඔබතුමාගේ ජීවිත කතාව අපි දන්නවා. ඔබතුමා දැන් මේ හැංගි හොරා ගාන්න එපා ගේම්. එහෙමනම් ඔබතුමාත් අනාගතේ කියන්න වෙන්නේ ලසා මොකද්ද? ආනන්ද විජේපාල නොහොත්, ආනන්ද විජේපාල නොහොත් ඉතුරු නම කියන්නේ නෑ. ආනන්ද විජේපාල නොහොත් ඉතුරු නම කියන්නේ නෑ. පහුගිය කාලේ ඒවා Facebook වලින් ගියා. අපි එහෙම ඒ තරම් පල්ලෙහා තත්ත්වයට ආනන්ද විජේපාල නොහොත් ඒ නම අපි කියන්නේ නෑ. මෙතුමා පොලිසියෙන් එළෙව්වේ කටයුතු කළා CID වාර්තාවක් අරගෙන CID වාර්තාව සහ බුද්ධි අංශයේ වාර්තාව අනුව තමයි මෙයා පොලිසියෙන් නෙරපපු කෙනෙක්. අද පොලිස් දෙපාර්තමේන්තුවට උපදෙස් දෙන පොලිස් දෙපාර්තමේන්තුව ආරක්ෂා කරන පොලිසිය ඇමතිවරයා හැටියට කටයුතු කරන්නේ කවුද? පොලිසියෙන් CID වාර්තාවක් පිට බුද්ධි වාර්තාව අනුව පොලිසියේ SI කෙනෙක් හැටියට වැඩ කරලා පොලිසියෙන් නෙරපලා පොලිසියෙන් එළියට දාපු කෙනෙක් තමයි අද පොලිස් ඇමති රටේ. මේක රටේ මිනිස්සු කවුරුත් දැනගෙන හිටියේ නෑ. ඔබතුමාව අද ගල්ගමුව, අම්බාන්පොළ, කුරුණෑගල දිස්ත්‍රික්කයේ තඹුත්තේගම ඔය පැත්තේ මිනිස්සු සියලු දෙනා දන්නවා. මං ඔබතුමාට මීට කලිනුත් කිව්වා අම්බාන්පොළ පොලිසියට ගහපු එක ගැන කියන්න, තඹුත්තේගම පොලිසියට ගහපු එක ගැන කියන්න, කැකිරාව පොලිසියට ගහපු එක ගැන 1989 කියන්න කියලා. හැබැයි ඔබතුමාගෙන් මං එදත් පාර්ලිමේන්තුවේදී කිව්වා. ඔබතුමා කිව්වා දිවුලම්පිටිය අමරලා ගැන කිව්වා. ඔය ඔක්කොම ගැන කිව්වා. ඔය ඔක්කොම අපි ඔයගොල්ලෝ දෙකට එකට හිටපු ආණ්ඩුවේ. 2005 දිවුලම්පිටිය අමරලා මේ අර මිනිස්සු නෑ. දිවුලම්පිටිය අමරලා ඔය ඔක්කොම හිටිය අපි දෙගොල්ලොම හිටපු ආණ්ඩුවේ. මහින්ද රාජපක්ෂ මහත්තයාව ජනාධිපති කරේ ඔයගොල්ලෝ අපි. අරගොල්ලෝ නෑ. අර ඔය කතා කරන කට්ටිය කවුරුත් නෑ. අපි ඔයගොල්ලෝ තමයි 2005 මහින්ද රාජපක්ෂ ගෙනාවෙත්. නම කියලාම මං කියන්නම්කෝ. ඉතින් ඔයගොල්ලෝ ඔයා නම නොකිය කිව්වට දිවුලම්පිටිය අමරේ ගැන ඕන කෙනෙක් මේ රටේ දන්නවා කවුද දිවුලම්පිටිය අමරේ කා ගාවද හිටියේ කියලා. අනිත් එක තවත් කියන්නම්. ඔබතුමා ඔය කිසිරි ජයලත් එක්ක කය කිව්වනේ. DIG Kithsiri Jayalath. Kithsiri DIG Kithsiri Jayalath 1990 ඇතා වැටුණ වැලිඔය පොලිසිය රාළහාමි. ඇතා වැටුණු වැව වැලිඔය ඇතා වැටුණු අය පොලිසිය රාළහාමි කිසිරි ජයලත්. ඊට පස්සේ පෑලියගොඩ මැස් එකේ ඉන්නකොට තමයි මැසේජ් එක ආවේ. ASP direct ASP කරලා මැසේජ් එක ආවේ පෑලියගොඩට. එයා තමයි ඩිරෙක්ට් ASP වෙච්ච එකම රාළහාමි. ඩිරෙක්ට් ASP වෙච්ච එකම රාළහාමි තමයි ඔය කිසිරි ජයලත්. කිසිරි ජයලත් ගත්තේ කවුරු හින්දාද? ඒ වෙලාවේ IGP ගේ පුතෙක් හිටියා ඉන්ටර්වයුව. IGP, IG ඒ කාලේ IGP කෙනෙක්ගේ පුතෙක් ASP ලැයිස්තුවේ හිටියා. එතකොට කිසිරි ජයලත් ගත්තේ අර IGP ගේ පුතා ASP කරන්න ඕන හින්දා. ඒවා අපි ඔක්කොම පොලිසිය ගැන නම් අපිට කියන්න එන්න එපා. අද ඔබතුමා මේ පොලිසිය DIG ලා ගැන Honorable Chamal උසස් වීම ගැන Sampatha Dissanayake, you have one more minute. ඔය නෑ, ඔය නෑ. උසස් වීම ගැන ඒවා ගැන කියන්න එන්න එපා අපිට. ඔබතුමා දැන් සානි අබේසේකර මහත්තයාට අර රවි සෙනවිරත්න මහත්තයාට ඇවිදින්න පුළුවන් බලන්න. ඔබතුමා ඔය ප්‍රොමෝෂන් දීලා තියාගෙන ඉන්නේ. හරියට පොලිසිය වැඩ කරනවා නම්, හරියට පොලිසිය වැඩ කරා නම් ඔබතුමාට පොලිසිය ගැන හරියට බලලා කරන්න රාජකාරි. අර මුජිබුර් රහ්මාන් ඇමතිතුමා කියපු ටික ඔළුවට ගන්න. මෙතන ඉඳලා ඇවිල්ලා නිකන් සද්දේ දාලා අපි බය කරලා අපිට කියනවා අපි බය වෙලාලු ඉන්නේ. මේ එකක් කියන්නම්. පොලිසිය භාර ඇමතිතුමා පුළුවන් නම් අපි මරන්න. මැරුවොත් හොල්මනක් වෙලා හරි ඇවිල්ලා අපිත් පලි ගන්නවා. හොල්මනක් වෙලා හරි ඇවිල්ලා. අපි පුළුවන් නම් ඔයා අපිව මරන්න තමයි ප්ලෑන් කරන්නේ. අපේ ආරක්ෂාවත් අයින් කරලා. පුළුවන් නම් ඔයා අපිව මරන්න. මැරුවොත් හොල්මනක් වෙලා හරි ඔයාගේ පස්සෙන් ඉන්නවා අපි. ඒවට අපි බය නෑ. හරිද? මැරුවත් මැරුවා පස්සෙන් ඉන්නවා. ඒක හිතේ තියාගන්න. අපේ ආරක්ෂාව අයින් කළා ඔයා හිතාගෙන ඉන්නේ නෑ වැලිගම සභාපති මැරුවා කියලා. මෙයා කිව්වා නොහොත් ලසා කියලා. මොකද ඒ මනුස්සයා පාතාලයට දැම්මා මෙයා. ඔයාගේ නමක් දාන්නේ කණ්ඩායමක් හැටියට ඊළඟට ඔයාගේ නමක් දාන්නේ තමයි අපි ඔයාගේ නමක් දාන්නේ. ඒ නිසා මීට වැඩිය කතා කරන්න තියෙනවා නම් අපි හැමෝටම කතා කරන්න පුළුවන්. යට ගිය දවස කතා කරන්න ඕන නම් ඒවා අපිට කියන්න පුළුවන් ඕන තරම්. අපි වැඩිය කියන්නේ නැතුව හිටියේ ඒකයි. එහෙම කරන්න එපා. මනුස්සෙක් ඡන්දෙ ඉල්ලලා දිනලා ඒ මනුස්සයා ප්‍රාදේශීය සභාවේ සභාපති වුණේ. දිනලා සභාපති වුණේ. දිනලා සභාපති වෙච්ච මිනිහා වෙඩි තියලා ඝාතනය කරාට පස්සේ මෙයා ඇවිල්ලා විනාඩි 3ක් අරන් ගියේ කිව්වේ එයා පාතාලකාරයෙක් හැටියට දැම්මා. Honorable Chamara Sampath ඒක දාන්න එපා, Dassanayake, එහෙම your time කරන්න is එපා. up. ඔබතුමාට කියන්න පුළුවන් නම් ඔබතුමාට අභියෝගයක් දෙනවා. තව විනාඩියක් තප්පරයක්. ඔබතුමාට මං අභියෝගයක් දෙනවා. මරපු වෙඩික්කරු අල්ලන්න. අල්ලලා ගෙනල්ලා කියන්න මේ වෙඩික්කරුට කියන්න මම මැරුවේ මෙයා මැරුවේ මෙන්න මේ පාතාල සිද්ධියට කියලා කියන්න. එදාට අපි පිළිගන්නම්. එහෙම නැතුව දේශපාලනය කරලා මැරිච්ච මිනිස්සුන්ට ඒ විදියට පාතාලයට දාලා එහෙම වැඩ කරන්න එපා. හැමෝටම එහෙම ඔබතුමා හැම වෙලාවෙම කියන්නේ ඒක. ඒක නිසා ඔබතුමාට වගකීමක් තියෙනවා. ඝාතනයක් වුණා නම් ඒ ඝාතනය කරු කවුද කියලා අල්ලලා මේ රටට හෙළි කරන්න. එහෙම නැතුව ඔබතුමා මැරිච්ච මරණයට ඒ පවුලට අසාධාරණයක් වන විදිහේ කතාවක් තමයි ඊයේ කරේ. අසාධාරණයක් වන විදිහට තමයි ඔබතුමා කතා කරේ. එහෙනම් මම මීට වැඩිය කතා කරන්න මගේ වචන ස්වල්ප නවත්තනවා. Honorable Harshana Nanayakkara, you have 12 minutes. Yes, Honorable Minister. දැන් කතාව. ගරු නියෝජ්‍ය කතානායකතුමනි, අපි කවදත් සිංහයෝ වගේ රටේ වැඩ කරා. එතුමන්ලාගේ ආණ්ඩු 4 5ක් 6ක් තිබ්බා 89 ඉඳලා. අපි කිසි දවසක මේ ත්‍රස්තවාදී කටයුතු වල නියුක්ත හිටපු මිනිස්සු නෙවෙයි. අපි පොලිසියේ හොඳ විදියට කටයුතු කරලා මගේ වෙනත් පෞද්ගලික හේතුවක් මත පොලිසියෙන් ඉවත් වුණේ. ඒ හැර මෙතුමා කියන කාරණා සම්පූර්ණ අසත්‍යයි, ද්වේෂ සහගතයි. හරිද? මෙතුමා හැම වෙලාවෙම එක එක නගර කියලා කියනවා. මෙතුමා දන්නේ නෑ මට ඡන්ද 1,50,000කට ආසන්න ගානක් ඔය කියන නගරවල ඡන්ද දීලා මම මේ රටේ මන්ත්‍රීවරයෙක්ට ආවේ. ඒ හින්දා මේ දැන් අපිට අවශ්‍ය නෑ කවුරුවත් මරන්න. අපි මේ රටේ මිනිස්සු මරන ආණ්ඩුවක් නෙවෙයි. මිනිස්සුගේ ජීවිත ආරක්ෂා කරන ආණ්ඩුවක්. ඒ හින්දා ගරු චාමර මන්ත්‍රීතුමා ඔබතුමා බය වෙන්න ඕනේ නෑ. ඔබතුමාගේ ආරක්ෂාවත් අපි සහතික කරනවා. කිසි දවසක අපි මේ ඒ විදිහේ ආණ්ඩු කරන්න එයාලගේ පරණ පුරුදු මම මෙතන ප්‍රකාශ කරන්න උත්සාහ කරන්නේ. ඒ හින්දා මම ගරු නියෝජ්‍ය කතානායකතුමනි එතුමා ප්‍රකාශ කර බොහෝ දේ සියලු දේ ප්‍රතික්ෂේප කරනවා. අපි නීතිගරුක සමාජයක් හදනවා, යුක්තිගරුක සමාජයක් හදනවා, නීති ආධිපත්‍ය ස්ථාපිත කරනවා. ඕන තරම් කෑ ගහන්න පුළුවන්, බියටපත් වෙන්න පුළුවන්, කලබල වෙන්න පුළුවන්. අපි නීතියට අනුව කටයුතු කරනවා, නීතියට අනුව නීති විරෝධී කටයුතු කරපු සියලු දෙනා නීතිය රැහැනට ගේනවා කියන එක කාරණේ පිළිබඳව දෙගිඩියාවක් නෑ, විවාදයක් නෑ. ඕන තරම් දේවල් කියන්න අපි මේ කිසිවක් සම්බන්ධයෙන් සැලෙන්නේ නෑ. ඕනෑම අභියෝගයක් ජයගෙන ඕනෑම අභියෝගයක් බාරගෙන නොබියව ඉදිරියට කටයුතු කරනවා කියන එක නැවත නැවතත් මේ සභාවට සහතික කරනවා..